official ICC Men's Cricket World Cup India 2023 broadcaster in Sri Lanka. Welcome to the official broadcast of the ICC Cricket World Cup, live from the World Cup Centre at Stein Studios, Sri Lanka. ICC Cricket World Cup 2023 presented by Emirates. ඉතින් ඊයේ දවසේ බංග්ලාදේශ පාකිස්තාන් තරගයේ පාකිස්තාන් ජයග්‍රහණය කරනවත් එකම බංග්ලාදේශ කණ්ඩායමට ඔවුන්ගේ මේ ලෝක කුසලාන හීනය මේ මොහොතේ ඊයේ දවසින් නවත්වන්නට සිද්ධ වෙනවා. ඉතින් මේ දෙත් එක්ක මේ වෙනකොටත් තාමත් කණ්ඩායම් 9ක් රටවල් 9ක් ඒ ලෝක කුසලාන හීනේ දකින්න බව කොයි තරම් පොයින්ට් ටේබල් එකේ මොනවා තිබ්බත් කොහොම තිබ්බත් අපි දන්නවා ඒ හීන ඒ විදිහටම තාමත් තියෙන්න පුළුවන් වග. ඉතින් එතන ඉඳන් අද දවසේ මේ කතාව පටන් ගන්නවා. අද දවසේ තරගයේ ඊයේ දවසේ තරගයේ වගේම හෙට දවසේ තරගය ගැනත් ඉමේෂ් වින්දන. ජුලි අද මැච් එක කවුරු දිනනොත් අපිට හොඳ? අපිට ඔයා කැමති කවුරු දිනනවටද? සාමාන්‍ය දැන් මේ දවස්වල අහන්න වෙලා තියෙන ප්‍රශ්නයක් තමයි ඊයේ. ඇත්තටම මේ වැඩසටහන පටන් ගන්න කලිනුත් අපේ ප්‍රධානම කතා ටික වෙන්නේ ඔය වගේ කැල්කියුලේෂන්ස්. එහෙම තමයි ඉතින්. හොඳයි. ඉතින් අපි දන්නවා ඔබ බලාපොරොත්තු වෙන්න ඉන්න බබ. ඉතින් මේ බලාපොරොත්තුවට කිසිදු තහනමක් නැහැ. අර ජූලිය කිව්වා වගේම මේ ලෝක කුසලාන ගමන් මඟ තුල බංග්ලාදේශය පමණයි තවමත් මූලික වශයෙන් මේ වතු එකම කණ්ඩායම අනෙක් කණ්ඩායම් 9ටම 100%ක හෝ බලාපොරොත්තුවක් තබා ගැනීමේ හැකියාවක් තවමත් මේ තරගාවලිය තුල තියෙනවා. ඉතින් ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ අවිනිශ්චිත ක්‍රීඩාවක් නිසාම ඒ බලාපොරොත්තුව ඔබට තබා ගන්නට කිසිදු තහංචියක් නැහැ. ඉතින් ඒ වගේ වකවානුවක ඒ වගේ උද්වේගයක ඉඳන් තමයි මේ ලෝක කුසලාන ගමන් මඟ තුල තවත් තීරණාත්මක සහ අපි බලන්න කැමති තරගයක් අද පවත්වන්නට කටයුතු සූදානමින් ඉන්නේ. බින්දර ඔව් මම හිතන්නේ සියලු බලාපොරොත්තු සහ සියලු කරුණු කාරණාවන් අතර අද ඉතාමත්ම සුවිශේෂී දිනයක් බවට පත් වෙනවා නවසීලන්ත කණ්ඩායම සහ දකුණු අප්‍රිකානු කණ්ඩායම තරගාවලිය තුල ප්‍රබලතම කණ්ඩායම් දෙකක හමුවීම ශ්‍රී ලංකාවට ඉදිරි ගමන් මගට කොයි විදිහට බලපාවේද කියන එක පිළිබඳවත් ඔබේ හිතේ යම්කිසි කොනක ඇති ප්‍රශ්නාර්ථයක් ඒ ප්‍රශ්නාර්ථයට උත්තර හොයන ගමන් සමස්ත තරගාවලිය තුළ ශ්‍රී ලංකාවේ ඉදිරි අනාගතය අද තරගය සහ ඊයේ තරගය ඇතුළු මේ සමස්ත ලෝක කුසලාන තරගාවලිය පිළිබඳවම අද දවසේදීත් අපි කතා බහ කරන්නට සූදානම්ින් ඉන්නවා. TV1 නාලිකාව හරහා ඔබේ ආලින්දයට ප්‍රවිෂ්ඨ වන අපි සඳහන් කළ යුතුයි TNL නාලිකාව හරහාත් සමගාමී විකාශයක් ලෙස ඔබේ ආලින්දයට මේ අපූර්වත්වය රැගෙන එන්නට කටයුතු කරනවා. Alright, then are you ready to welcome our legends, our experts? එහෙනම් මේ තමයි හොඳම වෙලාව. අපි වෙල්කම් කරමු අපේ ක්‍රිකට් ලෙජන්ඩ්ස්ලා, අපේ එක්ස්පර්ට්ස්ලාට. Marwan Atapattu and Dhammika Prasad. Marwan, අපි මේ සීරීස් එකේ මේ ටෝර්නමන්ට් එකේම මේ කතාව පටන් ගමු. ඊයේ දවසේ බංග්ලාදේශ පරාජය වෙනවත් එකම ඔවුන්ට ලෝක කුසලාන හීනය මෙදා සැරේ අහිමි වෙනවා. ඒ දෙත් එක්ක තාමත් රටවල් 9ක් ලෝක කුසලාන හීනේ ඒකම විශේෂයෙන්ම මේ සෙමි ෆයිනල්ස් හීනය දකින්න තාමත් මේ ටෝර්නමන්ට් එක ඕපන් වෙලා තියෙනවා. හැබැයි අපි ඉතිහාසයට පොඩ්ඩක් ගියොත් එහෙම කලින් ලෝක කුසලාන වල මේ වෙනකොට අවම සෙමි ෆයිනල්ස් යන කණ්ඩායම් තීරණය වෙලා ඉවරයි. හැබැයි මේ වෙනකොට තාමත් මේක විවෘතයි. මේ ලෝක කුසලාන මේ ක්‍රමය මේ ෆෝමැට්ස් මේ විදිහට වෙනස් වෙන්න හේතු සහ අනාගතය කොයි වගේ වෙයිද? මම හිතන්නේ ඉස්සරහට යනකොට ක්‍රිකට් එච්චරට කම්පිටිටිව් අපි අර ලක් එක කියන එක පොඩ්ඩක් සයිඩ් ලයින් කරලා හැම ටීම් එකටම දෙනවා ඒගොල්ලන්ගේ දක්ෂතාවයල් මැනගන්න දක්ෂතාවයල් පෙන්වන්න. ඉතින් මේ වගේ මැච් 9ක් ගහපු පළවෙනි පාර මේ වර්ල්ඩ් කප් එකක ගොඩක් වෙලාවට ෆස්ට් රවුන්ඩ් මැච් දෙකයි සෙකන්ඩ් රවුන්ඩ් ඊළාට semi finals ඊළාට quarter finals semi finals finals. හැබැයි මේ ෆෝමැට් එකේ ඇත්තටම out of form ඉන්න ටීම් එකට උනත් කල් තියෙනවා පීක් එකට ඇවිල්ලා කප් එක දිනන්න ඕන. ඉතින් මේ ෆෝමැට් එකේ මට තියෙන වාසිය තමයි අර මම ඉස්සෙල්ලා කිව්ව අර out of form ඉන්න. ඒ වගේම ෆෝම් ඉන්න ටීම් එකටත් දිගටම ගෙනියන්න අර එක ගේම් එකක් වගේ මිස් කරලා දැන් බලාපොරොත්තු වෙනවා හෙට ඒ ගේම් එක වෙයි කියලා ඉන්දියානු ටීම් එක අතින්. one bad game වෙයි කියලා. ඉතින් එහෙම වෙන්නත් පුළුවන්.
මේ ෆෝමැට් එකේ තියෙන මේ කම්පිටිෂන් එක තමයි මේ ජූලියා මේ ෆෝමැට් එක ඒගොල්ලන් බිලීව් කරන්නේ මේ විදිහට තමයි යන්න ඕනේ හැමෝටම chance එකක් දෙන්න ඕනේ කියන එක තමයි මේකෙන් මම හිතන්නේ මේ කරන්න හදන්නේ. ඒ ෆෝමැට් චේන්ජ් එක ගැන ඔබේ තියෙන්නේ කොහොම අදහසක්ද? පොසිටිව් වෙන්න පුළුවන් නැත්නම් කලින් එක සසඳද්දී පොඩි වෙනස් අදහසක් වෙන්න පුළුවන්. ධම්මික ඔබේ අදහස කොයි වගේද? මම හිතන්නේ අපි පෙර පැවති ලෝක කුසලානන් වල අපි කාණ්ඩ දෙකකට තමයි තරඟ කළේ. ඉතින් කාණ්ඩ දෙකකට තරඟ කරද්දී සමහර කණ්ඩායම් එක්ක ක්‍රීඩා කරන්නට හම්බ වෙන්නේ නැහැ. හැබැයි මේ තරඟාවලිය තුළ රටවල් 10ක් ක්‍රීඩා කරනවා. රටවල් 9ක් එක්ක ඔබට ක්‍රීඩා කරන්න අවස්ථාවක් ලැබෙනවා. ඒ වගේම තමයි අර ෆෝම් එක නැති කණ්ඩායම් වලට ෆෝම් එකට එන්නට පුළුවන්. ෆෝම් එකේ ඉන්න කණ්ඩායම් වලට ඒක පවත්වා ගැනීම තමයි මූලිකම කාරණාව, අමාරුම කාරණාව. ඉතින් මෙවැනි තරඟාවලියක් තුළ මෙහි විශේෂත්වය වෙන්නේ මේකේ වාසනාවට වඩා මේකේ හැකියාව තමයි ඉස්මතු වෙන්නේ. මොකද හේතුව ඔබ අපි දැන් ගත්තොත් ඉහළින් ඉන්න කණ්ඩායම්වල ක්‍රීඩකයෝ ඉන්ඩිවිජුවලි ඒගොල්ලෝ පර්ෆෝම් කරලා තියෙන ආකාරය බැලුවොත් හයස් විකට් ටේකර්ස්ලාගේ টপ 10 එකේ ඒගොල්ලන්ගේ අඩුම තරමේ දෙන්නෙක් ඉන්නවා. හයස් මේ රන්ස් ගෙටර්ස්ලාගේ ඒ ලිස්ට් එක ඇතුලේ ඒගොල්ලන්ගේ අඩුම තරමේ දෙන්නෙක් ඉන්නවා මේ අන්තිම මුල හතර ඉන්න කණ්ඩායම්වල. ඉතින් ඒක තමයි හැමතිස්සෙම වෙන්නට ඕන. අපි හැමතිස්සෙම කියනවා ප්ලේයර්ස්ලට අපි සෙල්ෆිෂ් වෙන්න ඕන. සෙල්ෆිෂ් වෙන්නට ඕන. මොකද සෙල්ෆිෂ් වෙන්නේ ටීම් එකේ බෙනිෆිට් එකට එන් රිසල්ට් එකට ඒක ෆේවර් වෙනවා. එතකොට ප්ලේයර්ස්ලා තමන්ගේ ලකුණු ප්‍රමාණය, කඩලු ප්‍රමාණය ගැන බලද්දී ඒක අනිවාර්යෙන්ම කණ්ඩායමට තමයි බෙනිෆිට් වෙන්නේ. දැන් අද අපි බලද්දී ඒක තමයි නිතින්ම වෙලා තියෙන්නේ. ඊයේ දවසේ තරඟයත් එක්ක අපි කතා කරා වගේ බංග්ලාදේශ කණ්ඩායමට ඔවුන්ගේ ඒ හීන අහිමි වෙනවා. නමුත් අපි ඒ බංග්ලාදේශ කණ්ඩායම දිහා බැලුවොතින් මාවත් එක්ස්පීරියන්ස් ක්‍රීඩකයන් කීප දෙනෙක් මේ ඉන්නවා. ලෝක කුසලාන වලට ෆයිට් කරපු තමන්ගේ ටීම් එක වින් කරන්න ෆයිට් කරපු. නමුත් කණ්ඩායමකට මෙහෙම වෙන්නේ ඒ වගේ මැචුවර් ප්ලේයර්ස්ලා ටීම් එකක ඉද්දී එහෙම වෙන්න ඔබ හිතන්නේ මොකක්ද බලපාන්න නැති හේතුව? එතන මට හරිම සර්ප්‍රයිසිං ෆැක්ටර් එකක් ඕක. ශකීබ් ගත්තත්, මුෂ්ෆි ගත්තත්, මහමඩුල්ලා ඉන්නවා ඒගොල්ලන්ට. මුස්තෆිසුර් ඉන්නවා. ඕගොල්ලන්ගේ මැචස් ටික ගත්තොත් එහෙම ඔය කණ්ඩායම දැන් ගොඩක් කණ්ඩායම් වලට වඩා එක්ස්පීරියන්ස් තියෙන කණ්ඩායම්. මම හිතන්නේ මැච් 1000ක් 1200ක් අතර ගානක් ඔය ඉන්ටර්නැෂනල් කැප්ස් තියෙන ඔය කණ්ඩායම ඇතුළත. හොඳට සෙල්ලම් කෙරුවා ෆයිනල්ස් එකට එන්න බැරි වුණත් ඒෂියා කප් එකේ ඔකට මේ වර්ල්ඩ් කප් එකට බිල්ඩ් අප් එකේදී හැබැයි මොකක් හරි අපි ඉස්සෙල්ලා වැඩසටහනත් කතා කරා මොකක් හරි ප්‍රශ්නයක් තියෙන බව තමයි මට නම් ඉවෙන් වගේ තේරෙන්නේ මේ ඔය කණ්ඩායම ඇතුලේ. නැත්තම් ඔහොම වෙන්න බෑ ඔය කණ්ඩායමට. බැටිං ඕජර් හැමදාම චේන්ජ් කරනවා. මොකක් හරි සෙටල් නැහැ කියන ප්‍රශ්නයක් එන. හරි ඩිසපොයින්ටිං. මොකද මම බලාපොරොත්තු වුණා ඇත්තටම මම බලාපොරොත්තු වුණා බංග්ලාදේශ කණ්ඩායම 2015 ඉතාමත් හොඳට සෙල්ලම් කෙරුවා. ඇත්තටම ලොකු ඉම්පැක්ට් එකක් කෙරුවා වර්ල්ඩ් ක්‍රිකට් වල. මම බලාපොරොත්තු වෙන ඒගොල්ලන්ගෙන් මීට වඩා දෙයක් මේ 2023 දී. එකම දැන් අපි කතා කරන ඕනේ කණ්ඩායමක් ලෝක කුසලාන හිණේ අහිමි වුණොත් ඔවුන්ට ඒක අහිමි වුණා. එතකොට මේ විදිහට වැටිලා ඉන්න කණ්ඩායමක් ආයේ නැගිටින්න ඕනි කියන එක ගැනත් අපි කතා කරනවා. හැබැයි මේ මොරාල් එක පටන් ගන්න ඕනේ කොතනින්ද? කවුද විශේෂයෙන්ම ක්‍රිකට් කණ්ඩායමකට එහෙම වුණොත් ආයේ මේක තිබ්බ තැනට ගේන නම් ආයෙමත් ලයින් එකට ගේන නම් කොතනින්ද මේ කතාව පටන් ගන්නෙ? ඕක අපිටත් වෙලා තියෙනවා. අපි කණ්ඩායමක තමයි ඒ වගේ කණ්ඩායමක ඉඳලා තියෙනවා. 1999 96 දිල්ලා ගියන් පස්සේ එංගලන්තේ අපි අන්ත පරාජයටපත් වුණා. හැබැයි අපේ ගොඩක් වෙනස්කම් වුණා, නායකත්ව වෙනස්කම් වුණා, අපි හිතන විදිය වෙනස් වුණා. ඩව් වොට්මෝ ආයසරයක් ලංකාවට ආවා අපිට වුණාම එහෙම රීස්ට්‍රක්චර් වෙන්න ඕන. මට හිතෙන්නේ කැප්ටන් කෙනෙක්ගේ වට ආපහු. මම හැමතිස්සෙම බලාපොරොත්තු වෙන පිළිගන්න දෙයක් තමයි කැප්ටන් තමයි මේ නැවගෙනියන්නේ. කෝච් නෙමෙයි. කෝච් ඉන්නේ අපිට සපෝට් කරන්න. කෝච් කෙනෙක් කියන්නේ තමන්ගේ කණ්ඩායම හොඳ නම් කෝච් හොඳයි කියලා පේන පුද්ගලෙක්. ඒ තරමටම ඕක එහෙමයි. කැප්ටනුත් එහෙම තමයි. තමන්ගේ කණ්ඩායම හොඳ නම් කැප්ටන් කරන්නත් ලේසි. එහෙම මේ දාගත්තොත් එම ආගියුමන්ට් එකට. බට් කැප්ටන් තමයි ඩ්‍රයිව් කරන්න ඕනේ. කැප්ටන් තමයි ලීඩ් කරලා පෙන්නන්න ඕනේ කොහොමද දෙයක් කරන්නේ කියලා. ඉතින් කැප්ටන්ගෙන් තමයි මේ කතන්දරේ පටන් ගන්න ඕනේ. ඉතින් සමහරවිට එහෙම දෙයක් වෙයි බංග්ලාදේශවල. මොකද ශකීබ් උද්දන් ගොඩක් කලින් ඉඳන් ක්‍රිකට් ගහනවා. කැප්ටන් කමින් එළියට යනවා, ටීම් එකෙන් එළියට යනවා, ආයෙ ඇතුළට එනවා. ගොඩක් දේවල් වුණා ඕකේ. සමහර ක්‍රීඩකයෝ තමීම් වගේ කෙනෙක් ගහන්නේ නැහැ බංග්ලාදේශ කණ්ඩායම ගත්තාම.
ඉතින් එහෙම දෙයක් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මොකද එතන ඉන්න ක්‍රිකටර්ස්ලා ගත්තොත් එහෙම ඉන්ඩිවිජුවලි ක්‍රිකටර්ස්ලා ගත්තොත් එහෙම හොඳ ක්වොලිටි ක්‍රිකටර්ස් ටිකක් ඒගොල්ලන්ට ඉන්නවා. ඒ දෙත් එක්ක ඒ දෙයට දෙයක් එකතු කරන්න තියෙනවා නම් ඒ දෙත් සමග ඊයේ දවසේ පාකිස්තාන් කණ්ඩායමේ ජයග්‍රහණය එක්ක ඔවුන්ට මේ ලොකු කුසලාන හීනේ කොයි තරමකට සෙමි ෆයිනල්ස් විවෘත වෙලා තියෙනවද ඔබට දැනෙන විදිහට? හදන්නේ මවන්නයි කියපු දෙයට එකතු කරන්නට ඕන මේක සාමූහික ක්‍රීඩාවක්. ඉතින් මේක එකමුතුකම තමයි මූලිකම වටින්නේ. මොකද හේතුව අපි ඉන්ඩිවිජුවල් හොඳ ප්ලේයර්ස්ලා උණයි කියලා ඒක ගේම් එක ඇතුලේ අපි ටීම් එක ජෙල් වෙලා ටීම් එකෙන් ඒක එන්නේ නැත්නම් කවදාකවත් අපිට මේ ටීම් ගේම් එකක් ජයග්‍රහණය කරන්නට බෑ. ඉතින් ඒකම වුණා දකුණු වෙස්ට් ඉන්ඩීස්ලට. වෙස්ට් ඉන්ඩීස්ලා ඉන්ඩිවිජුවල්ස් ගත්තම ඉතාමත් හොඳ කණ්ඩායම. නමුත් අද වෙද්දී ඔවුන් පසුබෑමකට ලක් වෙලා තියෙනවා. ඔවුන් T20 ගත්තම හැම ලීග් එකක් ගත්තම ඔවුන් ඩොමිනේට් කරනවා. හැබැයි ඔවුන් පසුබෑමකට ලක් වෙලා පසුගිය කාලවල අපි දකිද්දී තමීම් ඉක්බාල් කැප්ටන් කරනවා නායකත්වයෙන් සමුගන්නවා ලිටන් ඩාස් කැප්ටන් විදියට පත් වෙනවා. ඒ එක්කම ඔහු ඉද්දී ලෝක කුසලානය සඳහා ඔවුන් ශකිබ්බ නැවතත් කණ්ඩායමේ නායකයා බවට පත් කරනවා. ඉතින් අපිට දක්නට ලැබුණු දේවල් අසන්නට ලැබුණු දේවල් එක්ක ගොඩක් ලොකු මතභේදාත්මක සිදුවීම් තියෙනවා. ඉතින් ඒ කණ්ඩායම ගද්දී පාකිස්තානය ගත්තම පාකිස්තානයට තවත් තරඟ දෙකක් පමණයි තියෙන්නේ. එතකොට ලකුණු ප්‍රසාද ලකුණු 4ක් ගන්නට තියෙනවා. නමුත් නම්බර 4 ඉන්න ඔස්ට්‍රේලියානු කණ්ඩායමට තවත් තරඟ 3ක් තියෙනවා. ඔවුන්ට ප්‍රසාද ලකුණු 6ක් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් බලද්දී ඇෆ්ගන් කණ්ඩායමට විතරයි තියෙන්නේ තවත් තරඟ 3ක් ඉතුරු වෙලා. ශ්‍රී ලංකා කණ්ඩායමට ඉතින් අපේ ලකුණු ප්‍රමාණය 4යි තියෙන්නේ ප්‍රසාද ලකුණු. එහෙමනම් වැඩි අවස්ථාවක් තියෙන්නේ කාටද? වැඩි අවස්ථාවක් තියෙන්නේ ඔස්ට්‍රේලියානු කණ්ඩායමට. පාකිස්තානයට ඔව් අවස්ථාවක් තියෙනවා. එහෙනම් ඔස්ට්‍රේලියාව පරදින්නට ඕන. ඒ සාධකත් එක්ක තමයි මේක මම හිතන්නේ ඉදිරියේදී නිර්මාණය තීරණය වෙන්නේ කොහොමද සෙමි ෆයිනල්ස් යන 4වෙනි ටීම් එක කියලා. අද දවසේ තරගය ගැන කතා කරන වින්දන ඉමේජ් වැඩියෙන් ලෑස්ති වෙලා ඉන්න මොහොතක මවන් ඔබට හිතෙන විදිහට මේ කණ්ඩායම් දෙකෙම එකම ප්‍රෙෂර් එකක් තියෙන මොහොතක් අද දවසේ හරි ටයි ගේම් එකක් යාවි. ඔබට දැනෙන විදිහට සවුත් ආෆ්‍රිකා නිව්සීලන්ත තරගයද කොයි වගේ වෙයිද? හොඳ දක්ෂ හොඳ තරගයක් වෙයි. ලොකුම හේතුව මට මේ දෙකම හොඳට බැට් කරන්න පුළුවන් සයිඩ්ස් එකක් ගහන්නේ පූනේ හින්දා පූනේ හැමතිස්සෙම 300+ ස්කෝර්ස් දක්වපු ග්‍රවුන්ඩ් එකක්. ඉතින් මෙතන තමයි මෙන්ටල් බැටල් එකක් දිනන්න පුළුවන් තැන මේ ටීම්ස් දෙකටම. හොඳ ටීම්ස් ඉන්ෆෝම් ටීම්ස් නමෙන් විතරක් නෙමෙයි ඉන්ෆෝම් ටීම්ස් හොඳට පර්ෆෝම් කරපු ඉන්ඩිවිජුවල්ස් ඉන්නවා. ඉතින් මෙතන තමයි ටෙස්ටිං ටයිම්ස් තියෙන්නේ මේගොල්ලන්ට. මොකද ෆයිනල්ස් එක ගහන්නේ නරේන්ද්‍ර මෝඩි අහමදාබාද් වුණාට සෙමි ෆයිනල් එකක් හම්බුනොත් එහෙම කල්කටාවල ওই ගැටේ සම්පූර්ණයෙන් වෙනස්. වන්කඩේ හම්බුනොත් හොඳයි. වන්කඩේ හම්බුනොත් 300ක් ගන්න පුළුවන්. හැබැයි අපි දැක්කා මෙච්චර කල් දැකපු ඊඩන් ගාඩන්ස් කල්කටාවල විකට් එක ටිකක් වෙනස් කැපෙනවා ටූ පේස්ට් එහෙම එච්චර ලේසි නෑ ගහන්න. ඉතින් මේක හොඳ විකට් එකක් පූනේ. ඉතින් මේක හොඳ ටෙස්ට් එකක් මේ ටීම්ස් දෙකට. හරි ඉතින් මේ කතා බහ අපි දිගින් දිගටම අරගෙන යමු. ක්‍රිකට් වර්ල්ඩ් කප් සෙන්ටර් powered by Emirates කියන දේත් මතක් කරන ගමන් වින්තන සූදානම් මොමන්ට් එක ලෑස්ති කරගන්න. ඔව් ජූලියා අපි සූදානම් වෙනවා අද දවසේ පළමු Emirates fly better moment එකට යන්න. ඒ පළමු අවස්ථාව නරඹලා අපි කතාව ඉස්සරහට ගෙනියමු. Piece of fielding by Salman Mir, diving forward to his right, backing up his bowler as well. Yeah, I mean, it was maybe all right, but athleticism at its best. You've got to admire Salman Mir for taking this because he's got 6'4". He's pretty tall. Has to bend low to catch this inches off the surface. හොඳයි මමන් උසාමා මීර් අපිට මතකයි Tamanට ලැබිච්ච පළමු තරගයේ පළමු අවස්ථාවේම ලැබෙන උඩපන්දු අතාරිනවා. නමුත් දැන් හොඳ දැනක ඉන්නවා පහුගිය දවස්වල තරඟ නරඹද්දී සහ මේ උඩපන්දුව මේ තරගයේ පන්දු රැකීම ඊටමත් මෙහෙල මට්ටමක මේ උඩපන්දුව ගැන කතා කරමු. මානසිකත්වය හරිම වැදගත්. ඕක කියලා වැඩක් නැහැ ෆීල්ඩ් එකට ආපුවාම කොච්චර කන්ට්‍රිබියුට් කරන්න පුළුවන්ද තමන්ගේ මානසිකත්වයේ පොසිටිවිටි තියනවා නම් එහෙම දක්ෂ උඩපන්දුවක් මම හිතන්නේ ෂයින් ෂා ෆ්‍රිටි බෝල් කරපු හොඳම බෝලේ නෙමෙයි. හැබැයි ඒ වගේ උඩපන්දු රැකීමක් එක්ක බෝල කෙනෙක්වත් උස්සලා ගන්න පුළුවන්. ඒ තරඟේ ඊට පස්සේ ෂයින් අෆ්‍රිඩි බෝල විකට් ගන්න යනවා. ඒකට හේතුවත් මේ වගේ උඩපන්දු රැකීමක් වෙන්න පුළුවන්. හොඳයි ඉමේෂ්. ඔව් අපි බොහෝ දුරට කතා බහ කරා වින්දන ඊයේ දිනේදී නිමාවට පත් වූ තරගය පිළිබඳව පාකිස්තානය සහ බංග්ලාදේශය. ඉතින් මේ තරගයේ ප්‍රතිඵලයත් එක්ක
ප්‍රසාද ලකුණු සටහන මේ මොහොත වන විට තීරණය වී තිබෙන්නේ කොහොමද කියන කාරණා පිළිබඳව අපි ඉක්මනින්ම අවධානය යොමු කරමු. මේ ඔබ දකින්නේ මේ මොහොත වන විට තත්ත්වය අපරාජිත ඉන්දිය කණ්ඩායම පෙරමුණේ පසුවන්නේ ප්‍රසාද ලකුණු 12ක් හිමි කරගෙන දකුණු අප්‍රිකාව සහ නවසීලන්තය අද තරගවදින මේ කණ්ඩායම් දෙක ප්‍රසාද ලකුණු සටහනේ දෙවන ස්ථානයේ සහ තුන්වන ස්ථානයේ පසුවනවා. එතකොට යම් කිසි හේයකින් අද තරගයේ නවසීලන්ත කණ්ඩායම ජයග්‍රහණය කළොත් වින්දන ඔවුන් මං හිතන විදිහට තවදුරටත් නැදී සිටින්නේ ප්‍රසාද ලකුණු සටහනේ තුන්වන ස්ථානයේ. මොකද ප්‍රසාද ලකුණු අතින් 10ක් හිමි කරගත්තත් ශුද්ධ ලකුණු ලබා ගැනීමේ වේගය දකුණු අප්‍රිකා කණ්ඩායමේ තරගාවලිය තුළ ඉතාමත් ඉහළ මට්ටමක පවත්වා ගන්නේ ඔවුන්. ඒ කාරණාව නිසා බොහෝ දුරට වැඩි ලකුණු ප්‍රමාණයකින් පරාජය නොවූ හොත් මේ ප්‍රසාද ලකුණු සටහනේ පළමු කණ්ඩායම් 3 අද රාත්‍රියේදීත් කිසිදු වෙනසකට ලක් නොවේ කියන කාරණාව පිළිබඳව අපිට විශ්වාසය තබන්නට පුළුවන්. ඕස්ට්‍රේලියාව දමින් කියපු ආකාරයට 4 වෙනි ස්ථානයේ, පාකිස්තානය 5 වෙනි ස්ථානයේ, ඇෆ්ගනිස්තානය 6 වෙනි ස්ථානයේත් ඊයේ පාකිස්තානයේ ලද ජයග්‍රහණය නිසා ශ්‍රී ලංකා කණ්ඩායමට සිදුවනවා 7 වෙනි ස්ථානයේ දක්වා පසුබහින්න. පිළිවෙලින් නෙදර්ලන්තය, බංග්ලාදේශය සහ එංගලන්තය තමයි 8, 9 සහ 10 වෙනි ස්ථානයේ ඉන්නේ. බංග්ලාදේශ කණ්ඩායම තරගාවලියෙන් ඉවත් වන්නේ උන් තරඟ 7කට ක්‍රීඩා කරලා ජයග්‍රහණය කරන්නේ එක් තරඟයක් පමණක් නිසාවෙන්. ඉතින් මේ ප්‍රසාද ලකුණු සටහන මෙහෙම කියද්දි අර ජූලියාගෙන් අහපු ප්‍රශ්නේ ආයෙත් සැරයක් අපෙන් අහනවා අද කවුරුද ඉන්නොත්ද අපිට වාසි සහගත වෙන්නේ කියන කාරණාව පිළිබඳව. ප්‍රසාද ලකුණු සටහන දිහා බැලුවොත් අද මේ දකුණු අප්‍රිකා නවසීලන්ත තරඟය දකුණු අප්‍රිකා කණ්ඩායම ජයග්‍රහණය කිරීම ශ්‍රී ලංකා කණ්ඩායමට වඩා වාසිදායක තත්ත්වයක් හටගන්නවා. මොකද ඔවුන් මේ වන විටත් පෙරමුණේ පසුවන්නේ අපිට ඉහළින් ප්‍රසාද ලකුණු සටහන ඉන්න කණ්ඩායම් මේ තරඟාවලිය තුළ ඉදිරි තරඟ ජයග්‍රහණය කිරීම අතිශය වැදගත් සාධකයක් බවට පත්වනවා. හැබැයි අනෙක් කාරණාව තමයි මේ ඉහළින් ඉන්න රටවල් අපිට පරාජය විය යුතුයි. එහි පළමු අභියෝගයට තමයි හෙට ශ්‍රී ලංකා කණ්ඩායම මුහුණ දෙන්නේ අපරාජිත ඉන්දීය කණ්ඩායම සමග. ඉතින් ප්‍රසාද ලකුණු සටහන මෙහෙම තීදී අපි යමු ඊයේ තරඟයට. ඊයේ තරඟයෙන් පාකිස්තාන කණ්ඩායම කඩලු 7ක විශිෂ්ට ජයග්‍රහණයක් වාර්තා කරනවා. කලකට පසු මුල් පෙළ පිතිකරුවන් සාර්ථක වෙනවා පාකිස්තාන කණ්ඩායමේ. පක සමාන් ඔහුට ස්ථානයක් හිමි වුණේ නැහැ අඛණ්ඩව මේ තරඟාවලිය තුළ. ඉමාමුල් හක් වෙනුවට තමයි ඔහුව විටින් විට ආදේශ කරන්නේ. නමුත් ඊයේ දිනේ ඔහුට ලැබුණු අවස්ථාවෙන් ලකුණු 81ක් ඔහු වාර්තා කරනවා. ඔහුගේ ඉනිමට 6 පහර 7ක් ඇතුළත්. ඒ අනුව එක්දින තරගයක වැඩිම 6 සංඛ්‍යාවක් එල්ල කර පාකිස්තාන දෙවන පිතිකරුවා විදිහට තමයි පක සමාන් වාර්තා අතරට එක්වන්නේ. ඔහුගේ මේ ප්‍රවේගකාරී 6 පහරවල් 7 ඇතුළුව ඔහුගේ ඉනිම අපි ඉක්මනින්ම නරබලා ඔහුගේ පිතිකරණය ගැන කතා බහ කරමු. Oh, he's climbed into it. What a sound. Down the pitch, down the ground, out the ground, long way back. Save your legs. He's just opened the blade. Tickle fine, and fine leg is up. 4 more, 50 up. Up, is it over? It is over. Which will lie ahead, down the ground. Absolutely smacked. That. Ticking off milestones at the moment is Pakistan and the... Yeah. See you later. He's just slapped that bugger. මම ආරම්භක පිතිකරුවෙක් සහ කාලකට පසු අපි දකින ප්‍රවේගකාරී ඉනිමක්. මම කැමති ඉතිහාසයේ ඉඳන් පක සමාන් කියන පිතිකරුවා ගැන පොඩ්ඩක් කතා කරනවා. හිමේෂ් මේ පිතිකරුවෝ පන්දුවර පහර දෙන විලාසය ඒගොල්ලන් හරිම ෆ්‍රී වෙලා ඒගොල්ලන්ගේ මෙන්ටල් ස්ටේට් එක හොඳට තියෙනවා නම් තමයි ඔයගේ පිතිකරුවෝ හැමතිස්සෙම අපි දකින ලකුණු අතරට එනවා. ඉතින් අපි දැකලා තියෙනවා පකර් සමාන්ට කොච්චර ඉක්මනට ගේම් එකක් මාරු කරන්න පුළුවන්ද කියලා. මම හොඳම නිදර්ශන තමයි 2017 මම හිතන්නේ ඕවල් පැවති ඉන්දියානු කණ්ඩායමට එරෙහිව පැවති ෆයිනල් එකේ එයා ලකුණු 116ක් වගේ මම හිතන්නේ සංඛ්‍යාවක් ලබා ගන්නවා. පහුගිය කාල සීමාව ඇතුළත මිස් වුණා. හැබැයි බැට් කරපු විදිය දැක්කහම ඒ ෆකර් සමාන්දෝ මම දැකපු එක්කෙනාමද කියලා මට සැකයක් ඇති වුණා. මොකද එයාගේ ෂොට්ස් එහෙම ෆ්‍රී තිබුණේ නැහැ. හැබැයි දැන් ඊයේ මම හිතන්නේ සිටුේෂන් එකක් එන්නේ නැති. මම හරියට කියවනවා නම් එන්නේ නැති මට කිසි දෙයක් නැති වෙන්න දෙයක් නැහැ. මම ගිහිල්ලා මාව එක්ස්ප්‍රෙස් කරනවා මට පුළුවන් දේ මට හොඳටම පුළුවන් දේ මම ඒක විශ්වාසවන්තව කරනවා කියලා. ඔය වගේ ඉනිංස් වලට තමයි යා ප්‍රසිද්ධ. ඔය වගේ ඉනිංස් වලට තමයි යාට ගහන්න ලේසි. ඒක තමයි ඔගේ නෝමල් ගේම් එක. ඕවර් දෙකක් විතර හිටියන් පස්සේ
ඔය ගහන ෂොට්ස් ඔක්කොම ගැහුවා. මම හිතන්නේ ඒකයි ඔය ලකුණු සම්බන්ධ මේ ලකුණු ලබා ගන්න පුළුවන් වුණේ. තමයි දැන් ඔහු ආරම්භක පිතිකරුවෙක්. දැන් ආරම්භක පිතිකරුවෙක් විදිහට ආරම්භක පන්දු යවන්නෙක් පැත්තෙන් ගත්තොත් ඊයේ ඔහුව මොන පන්දුව දැම්මත් ඒකට ඔහුට උත්තරයක් තිබුණා අපේ භාෂාවෙන් කියන විදිහට. පන්දු යවන්නෙක් විදිහට ඔහු මේ දෙන පීඩනය ඔබ දකින විදිය කොහොමද? මම හිතන්නේ මයින්ඩ්සෙට් එක තමයි හැම දෙයකටම මුලින්ම තියෙන්නේ. ක්‍රිකට් වලට ආපුවම මේ සයිකොලොජිකල් ෆැක්ට් එක තමයි ලොකුම කාරණාව. මොකද හේතුව ප්‍රතිකරුවෙක් අපිව ඩොමිනේට් කරනකොට අපි බැක් ෆුට් යන්නට ගියොත් ප්‍රතිකරුවා දන්නවා අපි බයෙන් බෝල් කරන්න කියලා. එතකොට අපි හැමතිස්සෙම බලන්නට ඕන ප්‍රතිකරුවෙක් ඩොමිනේට් කරනවා නම් මේ ප්‍රතිකරුවව මෙල්ල කරන්න පුළුවන් කොහොමද කියන එක. මේ මෙල්ල කරගන්නට ක්‍රම අපේ තුල තියෙන්නට ඕන. ඒක තමයි අපි පුහුණුවීම් වල හැමතිස්සෙම අපි කරන්නේ. සහ අපි මැච් එකට කලින් අපි හැමතිස්සෙම ප්‍රී ප්ලෑන් එකක් හදා ගන්නවා මේ හැම බැට්ස්මන්ටම කොහොමද පන්දු යවන්නේ කියන එක. ඉතින් සමහර දවස්වලට ප්‍රතිකරුවගේ දවස ආපුවම බේරන්න බැරි දවස් තියෙනවා. ඉතින් මොහු කාලයක් මම හිතන්නේ පෞගිය කාලේ පුරාවටම ෆේල් වෙලා ඉන්නේ. ඉතින් ඔහු මම කිව්වා වගේ මානසික පීඩනයක් එක්ක එන්නේ. මේ මානසික පීඩනය තුළ ඔහුම රියලයිස් කරගන්නට ඇති ඔහුගේ මේ ගේම් නම්බර් 1 මේක වෙන්න ඕන කියලා. නැත්නම් නැචරල් ගේම් එක. නැචරල් ගේම් එක ගහලා තමයි ඔහුට එළියට එන්නට පුළුවන් කියලා. ඉතින් ඔහු ඒ විදිහට ඇප්ලයි කරනවා. ඉතින් හැම දෙයක්ම ඔහුගේ විදිහට වෙනවා. ඊටමත් හොඳින් පිටිකරණය දෙනවා. ඉතින් පන්දු යවන්නෙක් විදිහට ගද්දි පන්දු යවන්නෙක් පැත්තෙන් සමහර දවස්වලට හොඳ දවස් තියෙනවා, නරක දවස් තියෙනවා. හැබැයි මේ ක්‍රිකට් වල හැමතිස්සෙම කියන්නේ ඩැමේජ් එක මිනිමයිස් කරගන්නට ඕන. එහෙමනම් අපි අපේ ප්ලෑන් එකට බෝල් කරන්නට ඕන. ඩැමේජ් එක තමයි අපි හැමතිස්සෙම මිනිමයිස් කරන්න හදන්නේ. නම්බර් 1 ඔප්ෂන් ටේකින් විකට්ස්. එහෙම වුණ නැත්නම් නම්බර් 1 ඔප්ෂන් කන්ටේන් කරනවා, රන්ස් කන්ටේන් කරනවා. ඊට පස්සේ ප්‍රෙෂර් එක බිල්ඩ් කරද්දී තමයි අපිට විකට්ස් ගන්නට හැකියාවක් තියෙන්නේ. එහෙම වුණ නැත්නම් ලකුණු අපිට විකට්ස් ගන්න බැරි නම් ඩොමිනේට් කරනවා නම් අපි කරන්නට ඕන රන්ස් ටික නවත්තගෙන යන එක. ජුලියා ඔව් ඉතින් මේ හැම කතාවක් අතරම අපි යන්න සූදානම් වෙනවා අද දවසේ Emirates Fly Better Movement දෙවැනි අවස්ථාවට. අපි ගිහින් එමු. Pakistan in the game against South Africa. Certainly very different to what we saw against Afghanistan. I mean, world knows that Pakistan are really dangerous when they are pushed against the wall. This really was well done by South Shakil. All going to his stronger hand, left-hander. සෞද් ශකීල්ගේ උඩ පන්දු නැවැත්වීම තමයි අපි දකින්නේ. ධම්මික පන්දු යවන්නෙක්ට සෑහෙන වැදගත් වෙනවා මෙහෙම හොඳ පන්දු රකින්න ඉන්න කණ්ඩායමක පන්දු යවනකොට ක්‍රීඩා කරනකොට. ඔව් ඇත්තටම මේ වගේ පන්දු රැකීමකින් පන්දු යවන්න විතරක් නෙමෙයි කණ්ඩායම උත්තේජනය වෙනවා. කණ්ඩායමම. මොකද හේතුව එහෙම පන්දු රැකීමක් මේ කරද්දී අනිත් ක්‍රීඩකයොත් බලන්නේ මමත් එෆර්ට් එකක් දාන්න ඕන. පන්දු යවන්නත් එතකොට විශ්වාසයක් තියෙනවා මගේ පන්දු රකින්න අපිට 100% මෙතන දෙනවයි කියන එක. ඉතින් මේක තමයි විය යුත්තේ. කණ්ඩායමේ එහෙම වුණාම මොමන්ටම් එක ඒ ගැම්ම තරඟයේ පුරාවටම තියාගන්නට පුළුවන්. ඒක තමයි ඒ බොඩි ලැන්ග්වේජ් එක තමයි ඔවුන්ට තරඟය ජයග්‍රහණය කරන්න පුළුවන් ප්‍රධානම වුණ සාධකය. හොඳයි එකම මම හිත නිමේෂ් අපිට මතකයි මම ඊයේ රොෂාන් සහ තරංග මෙතන කතා කරද්දිත් ෆකර් සමාන්ට ලැබුණු අවස්ථාව පිළිබඳව කතා කරා. මොකද ඉමාමුල් හක්ව එළියේ තියලා තමයි මේ ගේන්නේ. ඔවුන්ගේ තේරීම් කමිටුවෙත් යම්කිසි වෙනසක් වෙනවා. අද ඔහුගේ දවසක් වුණොත් ඔහු හොඳ ක්‍රිකට් සවුන්ඩ් එකක් තියෙන පිටිකරුවෙක්. එහෙම වෙයි කියන කතාව ඊයේ දවසේදීත් කතා බහට ලක් වුණා ඔබලා වගේම. මම මෙහෙම ඇහුවොත් හෙට ශ්‍රී ලංකා කණ්ඩායමට ඉතාමත්ම තීරණාත්මක දිනයක් බවට පත් වෙනවා. අපිට හංගන්නට දෙයක් නැහැ. අපේ කණ්ඩායම ඉන්නේ හොඳ සිටුේෂන් එකක නෙමෙයි. සහ ක්‍රීඩකින් බලාපොරොත්තු තබාගෙන ඉඳපු ක්‍රීඩකින් ආබාධයන් වලට ගොදුරු වෙලා ඉන්නවා. හෙට දවසේදීත් අපි බලාපොරොත්තු වෙන සංයුතිය ක්‍රීඩා කරන්නට පුළුවන්ද කියන ප්‍රශ්නාර්ථය හමුවේ මම ඇහුවොත් හෙට ක්‍රීඩා කරන්නට හොඳම 11 දෙනා කවුද කියලා ඉන්දිය කණ්ඩායමේ අභියෝගයට එරෙහිව ඔබේ 11 දෙනාගේ ඉහළ පහළ යාමක් තියෙනවද? ඔබ බලාපොරොත්තු වෙනවද යම්කිසි විදියකට ආරම්භය වෙනස් වෙන්නට ඕනේ? මැද පෙළ යම්කිසි විදියකට ඔබ කලින් සඳහන් කරනවා වගේ මැතිව්ස් කියන ඔප්ෂන් එක වැදගත් තැනකදී යූස් කිරීමේ බලාපොරොත්තුව තියෙන්න ඕනේ කියන ඉස්සෙල්ලාම අපි ගත්තොත් එහෙම ඉන්දියානු කණ්ඩායම දැන්
බෙස්ම සයිඩ් එකත් එක්කනේ ගහන්නේ වන් කඩේ වල. වන් කඩේ කියන්නේත් 300ට වඩා ස්කෝර්ස් ගහපු තැනක්, ගහන්න පුළුවන් තැනක්. එහෙම ගත්තාම මං අර කතාවට ගියොත් එහෙම මං හිතන්නේ මැතිව්ස් ගහනවා නම් එයාගෙන් උපරිමේ ගන්න. ඒ කියන්නේ 11 දෙනාම අහන්න ගන්න එපා. 11 දෙනාම අහන්න අරගෙන ගෙනාපු පළියට නිකන් ඔන්න ගස්සනවා කියන්න ගහන්න එපා එයාගෙන්. එයාගෙන් ඊට වඩා දෙයක් ගන්න පුළුවන්. අපි එදා ගැස්සුවා ආව නම්බර 7. නම්බර 7 එයා බැට් කරලා තියෙන ඉනිංස් 22යි. ස්ටැට්ස් වල. ඉතින් 80 ගානක් බැට් කරලා තියෙන නම්බර 5 අඩුම ගානේ 6 කියමුකෝ. 6 බැට් කරන් තිබ්බා මේ චරිත්ගෙන් පස්සේ. මම හෙට ගහනවා නම් විකට් එක හොඳයි කියලා මම හිතලා මම මේ දැන් බලන්නේ නැතුව මුකුත් නැතුව විකට් එක හොඳයි කියලා 300 පන්නපු විකට් එක තමයි සාමාන්‍යයෙන් දෙන්නේ කියලා මම බලනවා ඉන්දියන් කණ්ඩායමට නිසා වැඩිපුර පන්දු යවන්නේ ගහන chance එකක් ගන්නවා මම වේග පන්දු යවන්නේ. ඒ වේග පන්දු යවන්න available ද නැද්ද කියන එක ප්‍රශ්නයක් වෙන්න පුළුවන් අපිට. අපි දැක්කලා ලහිරු කුමාර available නැහැ කියනවා ඉස්සෙල්ලා ගේම් එකේ. එහෙම කළා මම ඕපන් කරනවා. මම එදා කිව්වා වගේ මම ඕපන් කරන්නේ මෙයත් එක්ක DDS එක්ක. ධනංජයක ඕපන් කරන්නේ මොකද්ද මට හේතුව මං හිතනවා ධනංජයටත් කරන්න පුළුවන් දිමුත් කරන වැඩේ. ධනංජයගේ වාසිය තියෙන හදිසියෙවත් ඕවර් දෙකක් දාන්න පුළුවන් වුණොත් ධනංජයට ඕවර් දෙක දාන්න පුළුවන්. ඒක නිසා මම ධනංජයගෙන් ඕපන් කරලා තව ෆාස්ට් බෝලර් කෙනෙක්ව ගස්සන්න හදනවා. අර මැතිව්ස් පොඩ්ඩක් උඩින් බැට් කරලා. මැතිව්ස් කොහමද උඩට යනවා ධනංජය නැති වෙච්ච ගමන්. හොඳයි අපි කතා බහ කරමින් ඉන්නේ ඊයේ තරගය, හෙට තරගය සහ අද තරගය පිළිබඳව. දැන් අපි කතා බහ කරද්දී මේ බොහෝ දෙනෙකු අහන දෙයක් තමයි මාවන් පිටකරුවෙක් හින්දා ලෝකයේ එක්දින පිටියේ අංක 1 බාබර් මොකද උනේ කියන කාරණාව. දිගින් දිගටම අපි මේ පිළිබඳව කතා බහ කරා. මේ තින ඔහු මේ තරගාවලියේ මේ දක්වා දක්ෂතා සැලකිය යුතු කාරණාවක් තමයි මේ දැන් බාබර් මේ තරගාවලිය තුල අර්ධ ශතක 3ක් වාර්තා කරනවා. හැබැයි ඔහු ලකුණු 4 ඉටපු තරඟ 3ම ඔහු පරාජයපත් වෙනවා කණ්ඩායමක් විදිහට. අපි ගත්තොත් එහෙම ඉන්දියාවට එරෙහිව තරඟය ලකුණු 50ක් ඔහු වාර්තා කරනවා. ඒ තරඟය පරාජයටපත් වෙනවා. ඇෆ්ගනිස්තානයට එරෙහිව ලකුණු 74ක් රැස් කරනවා. ඒ තරඟය පරාජයටපත් වෙනවා. දකුණු අප්‍රිකාවට එරෙහිව ලකුණු 50ක් රැස් කරනවා. ඒ තරඟය පරාජයටපත් වෙනවා. අපි අඩු ලකුණු සංඛ්‍යා රැස් කරපු තරඟ අතරින් මේ තුන අපි කැපී පෙනුනත් ඔහුගේ ඉනිම් වලින් ඒ තරඟ තුනත් මාවන් පාකිස්තානයේ පරාජයට පත් වෙනවා. කොතනද බාබර්ට වැරදිලා තියෙන්නේ? නායකත්ව වෙනසකුත් ගැන කතා බහකට ලක් වෙනවා මේ ටිකේ පුරාවට. මම දැන් ටිකක් ප්‍රෙෂර් එක වැඩි. මම හිතන්නේ ඒකයි මට තියෙන ඉතාමත්ම දක්ෂ ක්‍රීඩකයෙක් අපි අපේ භාෂාවෙන් කියතර ඇඟට නොදැනි ලකුණු රැස් කරගන්න පුළුවන්. හරි ලෝ ප්‍රොෆයිල් බැට්ස්මන් කෙනෙක්. හැබැයි ස්ටැට්ස් දැක්කම ෆිගර්ස් දැක්කම ඉතාමත්ම ඉහළ ගණේ ඕනම අටැක් එකකට කරදරයක් වෙන්න පුළුවන් ඕනම දවසක පුද්ගලයෙක්. මේ වගේ තරගයකට ආපුවාම මම හිතන්නේ තියෙන ප්‍රෙෂර් එක ඉන්දියාවේ ගහන්නේ පාකිස්තානයේ කාලයකට ඇවිල්ලා නැහැ. ඉතින් ලොඩාක් බලාපොරොත්තු තියාගෙන වගේ මේ කතා කරනවා සිලෙක්ටර් තියාව තෝරපු එක්කන අයින් වෙලා මෙයාව රිප්ලේස් කරනවලු ගෙදර ගියාම ඔය අනවශ්‍ය ප්‍රෙෂර් දැම්මහම අපි දැක්ක කුසල් මෙන්ඩිස් ස්ටම්ප්ස් තුන උඩත් ඇදන් වැටෙනවා. ඒ වෙන්නේ ඒකෙන් පෙන්වන්නේ මේ වැරදක් නෙමෙයි. ඒ කොච්චර ප්‍රෙෂර් එකක් කොච්චර දෙයක් ඔළුවේ දුවනවද කියලා මේ ඔය කැප්ටන් කෙනෙක් වුණාම නිකන් නෙමෙයි. අපි දැනගන්නවා බෝලිං චේන්ජර්ස් තියෙනවා, ෆීල්ඩ් එක බලන්න ඕනේ. බාබර්ගේ පැත්තෙන් ගත්තොත් එයා හැමදාම රන්ස් ගහන්න ඕන. ඊයේනේ ගැහුවේ පකසමන්. රිස්වානු එයයි ගහන්න ඕනේ. ඉතින් ගොඩාක් ප්‍රශ්න තියෙනවා. ඉතින් මට පුදුමයි ඔය 50 ගහලා නැවිච්ච ඒවා නම් හරි පුදුමයි. මොකද ඒ වගේ පුද්ගලයෙක් නෙමෙයි එයා. දැන් අර 74ක් ගහනවා 92කට 50ක් ගහනවා 65කට. එහෙම ගහන ඒවයි ගොඩක් වෙලාවට ඒවා 100ව ගහනවා. ඉතින් මේක දිහා බැලුවම එයා ඩිසපොයින්ට් වෙයි. අනිවාර්යෙන් ඩිසපොයින්ට් වෙයි. හැබැයි පොඩ්ඩක් එයාගේ පැත්තත් හිතන්න ඕනේ කැප්ටන්ස්ගේ පැත්තෙන් මේ වගේ ලොකු ටූර්නමන්ට්ස් වලට ආපුවාම අනිත් ඒගොල්ලන්ගේත් කන්ට්‍රිබියුෂන් එක හරි වැදගත්. Tamante ඒ ස්ථානේ රැකගෙන කණ්ඩායමක් විදිහට ඉස්සරහට යන්න. ජුලිය මම හිතන්නේ කාසී වාසික රුවා බලනත් අවස්ථාව තියෙනවා. අද අපි මතක් කරන්න ඕන තරගය දකුණු අප්‍රිකාව සහ නවසීලන්තය අද තරග බිමට පිවිසෙන්නේ. ප්‍රසාද ලකුණු සටහනේ පෙරමුණේ ඉන්න කණ්ඩායමක්. මම හිතන්නේ ජුලිය ටොස් එකට යන්න පුළුවන්. ඔව් කරට කර යන්න නියමිත වෙලා තියෙන තරගයක ටොස් මොමන්ට් එකක් ඉතාම වැදගත් කියන දේ මතක් කරන ගමන් අද දවසේ ටොස් එකට යන්න අපි සූදානම් වෙලා ඉන්නේ. නිව්සීලන්ඩ් vs සවුත් ඇෆ්‍රිකා තරගයේ මේ පිච් එක මොන වගේ වෙයිද, ටොස් එක මොන වගේ වෙයිද, ඒ ටොස් එකේ වින්න එකත් එක්ක ගන්න ඩිසිෂන් එක කොයි වගේද වෙන්නේ කියන දේත් එක්ක ඒ ටික බලලා ඇවිල්ලා එතනින් අපි කතා පටන් ගමු.
now 2 losses in a row for New Zealand following last over heartbreak in a thriller against Australia over the weekend in Dharamshala. South Africa too endured a nail-biter last time out, with their last pair edging them home against a distraught Pakistan in Chennai. Semi-final goals seem very much on track for both these teams. But Tom Latham and Themba Bavuma both know the job is not done yet as they march into the MCA Stadium today. We are in Pune for match 32 of the tournament as New Zealand and South Africa face off in the 50 over Men's Cricket World Cup for the 9th time in history. Well, 2 tough back-to-back losses for New Zealand. South Africa, they're coming off 3 wins in a row. Both teams will be eager to get a step closer to a semi-final spot. Hello everyone, it's been 24 years since South Africa last beat New Zealand in this event. Both these teams are stacked with stars who have already lit up this World Cup. Time now for the toss as we head out to the middle and join Ian Smith. Welcome to the middle here in the beautiful Pune. Fantastic ground, it looks outstanding for a key clash here. 2 teams who are genuine contenders. Tom Latham captaining New Zealand, Themba Bavuma captaining South Africa. Match referee Mr. Richie Richardson, the great from the West Indies, and our coin toss representative hands it to Tom Latham to throw it up. Heads. Heads was the call on Tuesday. We'll have a ball. Good luck. Tom Latham wins the toss. Tom, what are you going to do? We're going to have a bowl. It looks a reasonably good surface, but I guess potential due a little bit later on. Hopefully that might play into our favour. Right, okay, can we establish your team straight away? Who's in, who's out, who's passed fitness tests, etc.? Yeah, we've obviously had a few niggles, so I guess one change from the last team. So Tim Southey comes in for Lockie Ferguson. Okay, right. Back-to-back losses. What about the confidence levels? Yeah, obviously been on the wrong side of a couple of games, but we've said throughout the last few days is we've actually played a lot of good stuff, done a lot of good stuff throughout those games. So with the quick turnarounds, it's trying to focus on those positives and obviously touch on a few areas. But yeah, the guys still confidence still high in the group. Okay, and pretty hard to do a lot of homework on South Africa. You haven't played these guys for 4 years in 50 over cricket. No, yeah, well, I guess it's a team we don't necessarily play that often, but we had a warm-up game against them at the start of the tournament. So they've obviously been playing some fantastic cricket, and it's going to be a great game today. Okay, go and prepare. Thanks very much. All the best. Thanks, Smithy. Themba, come on in. What would you have done? What was your preference? I was looking to bat first. I think it kind of suits our makeup as a team. Wicket as well looks a little bit on the dry side. Probably skid on in the evening, but we would have felt runs on the board and then put them under pressure with the ball. Can we establish your team today? Any changes for the lineup today? We've got one change. Kagiso Rabada comes in for Tabrei Shamsi. Okay, well, you're on a nice roll. You're playing very well. You were pushed right to the limit the other night. So what have you worked about? What have you talked on about since then? Yeah, I think it's just running with that momentum. I think we take a lot of confidence in our last game in terms of finding a way to get over the line. Wasn't our most clinical display, but I think from a character point of view, we found it within ourselves to get the right result. So today I think it will be more of the same. We've been playing good cricket, like you said, so another opportunity for us to execute our skills. Again, just like New Zealand, you haven't played against each other for so long, like 4 years since the last World Cup. Do you get a chance to do a amount of homework when you haven't played a team recently? How do you go about that? I think that's what you rely on. You rely on the experience of having played them before. Guys like David, Quinton sharing their experiences, having played against New Zealand. I've never played against New Zealand in a white ball game, so that's a new. But I think also having been watching them go about their business in the tournament, I think we've got a good sense of them. A very good outfield, very clinical, very smart guys. So we know we'll have to make sure we're on in all our different aspects of our game. Okay, well, you've got a bat shortly. We'll let you go and prepare. All the very best. Thank you. Thank you, Themba Bavuma there. So that's the news out in the middle here. Tom Latham has won the toss for New Zealand. They're going to bowl first.
කාසේ වාසයේ දිනාගන්නා නවසීලන්ත නායක ටොම් ලතම් තීරණය කරන්නේ පළමුවෙන් පන්දු යවන්නට දකුණු අප්‍රිකා කණ්ඩායම වෙනුවට විශේෂයෙන් සඳහන් කළ යුතුයි කේන් විලියම්සන් තවදුරටත් තරඟාවලිය තුළ විවේක ගන්වා තිබෙනවා. මේ ඔබ දකින්නේ අද ක්‍රීඩා කරන දකුණු අප්‍රිකා සංචිතයේ එක් වෙනස්කමකින් යුතුවයි ඔවුන් ක්‍රීඩා කරන්නේ. ක්වින්ටි ඩිකොක් ඒ වගේම ටෙම්බා බවුමා, ඒඩන් මාක්‍රම්, හෙන්රි ක්ලාසන්, ඩේවිඩ් මිලර්, යැන්සන්, ඒ වගේම කොට්සි, කෙෂෝ මහරාජ්, ටබ්‍රයි ශම්සි වෙනුවට කගිසෝ රබාඩාද කැඳවා තිබෙන වගේම ලුංගි ඉංගිඩි අද කණ්ඩායමේ ක්‍රීඩා කරනවා. එක් වෙනස්කමයි මා පෙර සඳහන් කළ ආකාරයට නිමවට පත් වූ තරගයත් එක්ක දකුණු අප්‍රිකා කණ්ඩායමේ අද අපිට වාර්තා වන්නේ. නවසීලන්ත කණ්ඩායමත් එක් වෙනස්කමයි. ඔබ මේ දකින්නේ නවසීලන්ත කණ්ඩායම කොන්වේ, ඒ වගේම විල් යං, රචින් රවීන්ද්‍ර, මිචෙල්, ඒ වගේම ටොම් ලැතම්, පිල්ප්ස්, ජිමි නීෂම්, ඒ වගේම මිචෙල් සැඩ්නර්, මැට් හෙන්රි, ටිම් සෞති කැඳවා තිබෙනවා. අද ඒ වගේම ට්‍රෙන්ඩ් බෝල්ට් වර්තමානය තුළ ඉතාමත් මාස කිහිපයකට පසුවයි ට්‍රෙන්ඩ් බෝල් සහ ටිම් සෞති ජාත්‍යන්තර එක්දින තරගයක එකට ක්‍රීඩා කරන්න. ඉතින් ඒ නිසා බොහෝ දෙනෙකුගේ අවධානය අද තරගයට යොමුව තිබෙනවා. අපිට ඉක්මනින්ම තනතිරු වාර්තාවටත් යාමේ හැකියාවක් තියෙනවා. දම්මි කාසී වාසියත් එක්ක මම කැමති කෙටි පිළිතුරක් ඉක්මනින්ම ලබා ගන්නට. මේ ගත තීන්දුව තීරණත් එක්ක මොකද හිතෙන්නේ කියලා. මම හිතන්නේ සවුත් අප්‍රිකා ටීම් එක බලන්නේ පින්න ඩියෝ එක බලලා තමයි ඒගොල්ලෝ තීරණය කරන්න ප්‍රතිකරණ යෙදෙනවයි කියලා ඒගොල්ලෝ හිතාගෙන එන්නේ. ඉතින් මම විශ්වාස කරනවා ඉන්දියානු තනතේරු හැමතිස්සෙම ප්‍රතිකරවන්ට යෝග්‍ය තනතේරු සහ දඟ පන්දවන්නට යමක් තියේවි කියලා. හොඳයි අපිට යන්නට පුළුවන් අද තනතිරු හැසිරීම කොහොමද කියන ආකාරය පිළිබඳව නරඹන්නට අපි යමු තනතිරු වාර්තාව. It's set fair 33 degrees Celsius. There's not going to really be much of a breeze coming through, but if it is a breeze, it's going to probably assist one side. We'll get to that a little bit later, and no rain expected, so that's fantastic. If I'm standing batting here, receiving from the hill end, we look at the boundary size, what we've got is we've got 69, 72, 74, so that's about stock standard. The longer boundary definitely to the right-hand side, 67 that way, and then 62 to the shorter boundary, and that's also wind-assisted. So if you are looking to target, that's probably the side to go. And we're also going to have to watch and see what captains do tactically about the shorter side and also with the wind. As far as the actual pitch goes, well, the last two games, teams have chased it down pretty comfortably, Ricky, haven't they? It's been a bit of a doddle for the sides batting second, so no surprise that New Zealand decide to have a ball first. No great surprise there, Sean. I mean, it does look like a particularly good wicket. There's a little bit of fine grass covering on it. You can see some cracking in the surface. Those cracks won't play any part in the game at all. It's a little bit drier than the last game here, Sri Lanka and Afghanistan. And the interesting thing that I've been observing anyway, when they've been able to put that Hessian cover on today, they put it straight on to keep this out of the sun as much as possible. So there's been a pretty even split here, actually. The 6 games played here since 2018. The team batting first have won 3. The team chasing have won 3. But the interesting thing is, when teams have chased here, they've chased easily and won inside 46 overs. Hence why New Zealand have won the toss and decided to bowl. Also, the faster bowlers have dominated. The spinners haven't really played a part. That may be why South Africa don't play Shamsi. Yeah, and there's been a little bit of dew as well in the evenings here. So I think the fast bowlers at this venue have averaged about 24 runs per wicket. The spinners have averaged 55. So no great shock there that Shamsi's not in the side. Okay, we'll look for some carry and maybe swing initially up front. And one of the people who'll be trying to use that to his advantage is Trent Bolt. Let's go hear what he had to say. තනතිරු වාර්තාවයි අපි බලලාවේ මාවන තනතිරුවේ හැසිරීමත් එක්ක කාසිය වාසිය තීන්දුවත් එක්ක අදහසක් කැමති ගන්න. මට වැරදුනාද මන් දන්නේ බවුම කිව්වා නේද? යා බෝල් කරනවා මේ බැට් කරන්න හිටියේ කියලා. ඒතකොට ශම්සි ගහන්න නැත්තේ පස්සේ බෝල් කරන හින්දා. ඒකද? එහෙමද? ඉස්සර බැට් කරලා පස්සේ මොකක්ද වැරදුමක් වුණා කියලා මට හිතෙනවා. මොකද ඒ බැට් එකේ අර පොන්ටින් කියෝ වගේ දැන් මේකේ ස්පිනර් ගහන්න නැත්තේ පොඩ්ඩක් ඩියුටියයි කියලා හිතලා. හැබැයි 46 වෙනි ඕවරේ ඇතුළත එලවන ටීම් එක එලවනවා. ඒ කියන්නේ එලවන්න රන්ස් එලවන්න මේ විකට් එකේ ලේසි හින්දා. කරන්නට අපහසු නෑ. ඔව් අපහසු නෑ මොකද බෝලේ වැදිලා ඉක්මනට එන හින්දා. ඉතින් එහෙම ගත්තාම මම හිතන්නේ සවුත් ඇෆ්‍රිකා ඉන්න ටීම් එකත් එක්ක බැටිං ෆෝම් එකත් එක්ක මම හිතන්නේ මේ තීරණය හරියට හරි පැහැදිලි තීරණයක් ඒක. මොකද 300 මැචස් දැක්ක ලේසියෙන් එලවනවා දැක්ක. Afghanistan එලවනවා දැක්ක අපි ඉන්දියන් කණ්ඩායම එලවනවා දැක්ක. ඉතින් මම හිතන්නේ හොඳ තීරණයක් හොඳ මැච් එකක්. හොඳයි මේ දැන් මම මෙහෙම ප්‍රශ්නයක් ඇහුවොත් තරඟාවලිය පුරාට මම මාමන්ටත් දෙනවා. දැන් නිමාවට පත් වූ තරඟත් එක්ක ඔබට එක් කණ්ඩායමක් හැම කණ්ඩායකම ක්‍රීඩකයන්ගෙන් සැඳුලත් එක් කණ්ඩායමක් නම් කරන්න කියලා කිව්වොත් මම කැමති ඒ කණ්ඩායමේ නායකත්වය දෙන්නේ කාටද කියලා දැනගන්න. එක් කණ්ඩායමක් මේ වෙලාවේ නායකත්වය දෙන්නට කිව්වොත් මං කියනවා රෝහිත් ශර්මා
ඔහු ක්‍රීඩකයන් හසුරන ආකාරය සහ කණ්ඩායමේ ස්ට්‍රැටජීස් ඔවුන් ක්‍රීඩා කරන ආකාරය අනුව මේ ඉන්දියාවේ ක්‍රීඩා කරන හින්දා මේ කතා කරන්නේ මේ ඔවුන් ක්‍රීඩකයන් මෙහෙවන ආකාරයත් එක්ක මට හිතෙනවා නායකත්වයට මේ සුදුසුයි කියලා. ටොම් ලේතමුත් නරකම නැහැ. නවසීලන්ත මාව ඒ අදහසද වෙනස් අදහසක් හැමදාම වගේ තියෙනවා. නෑ මට හැමදාම වෙනස් අදහසක් තියෙනවා. මොකද මං හිතන්නේ මට දුන්නොත් එහෙම ඉන්දියානු කණ්ඩායම මත් හොඳ නායකයෙක් වෙයි. මම බලාපොරොත්තු මං විශ්වාස කරන දෙයක් තමයි තමන් හොඳ නායකයෙක් හරි හොඳ පුහුණුකරුවෙක් හරි පෙන්වන ලොකු සාධකයක් තමයි තමන් කණ්ඩායම කොච්චර හොඳයිද කියන එක. ඔව් අනිවාර්යයෙන්ම ළමික කිව්වා වගේ රෝහිත් ශර්මා හොඳ නායකයෙක් අනිවාර්යයෙන්ම ටොම් ලේතම් ඔව් හැබැයි පොඩි කණ්ඩායම් වල නායකයෝ බලන්න ඇෆ්ගනිස්තාන් නායකයා හැම හස්මතුල්ලා බැට් කරලා මැච් එක ඉවර කරන විදිය බෝලර්ස් යූස් කරන විදිය ඔව් එයාට ඉන්නවා රෂීඩ් ඛාන්ලා ඉන්නවා මුජීබ්ලා ඉන්නවා ඒ වැඩ ටික කරලා දෙන්න. හැබැයි ඒගොල්ලන්ව පාවිච්චි කරන විදිය and එයාට chance එකක් ආපුවාම එයා කොහොමද එයා මැච් එක ඉවර කරන්න කියන එක මට හරිම වැදගත්. ඒ වගේ නායකයෝ ඇත්තටම මාව ඉන්ස්පයර් කරනවා. ස්කොට් එඩ්වර්ඩ්ස් නෙදර්ලන්තේ යත් එහෙමයි. යත් නෙදර්ලන්තේ කොහොම අපි ගොඩක් වැඩියට ගණන් ගන්නේ නැහැ. හැබැයි බලන්න මේ පොඩි දෙයින් පොඩි තියෙන රිසෝසස් වලින් කොච්චර දෙයක් කරලා පෙන්නනවාද කියලා නායකත්වය කියන්නේම මේ හොඳ කණ්ඩායමක් දුන්නම ඉස්සෙල්ලා කිව්වා වගේ නායකත්වය දාන්න ලීසි නේද? එහෙම ඇත්තට ලොකු අමාරුකමක් නැහැ. ඒගොල්ලන් කොහොමද පර්ෆෝම් කරනවා තමන් හොඳට පේනවා. හැබැයි පොඩි කණ්ඩායමක නායකත්වයකට කරලා පෙන්නන්න ඕන. කවුද නායකයා? මං කැමතියි. මං හස්මතුල්ලා. හද. ජුලිය? ඔව් ඉතින් මේ හැම දෙයක් ගැනම කතා කරන අතරතුරේදී ටස් එක ගැන පිච් එක ගැන අපි දැනුවත් ඒක කතාව ඉදිරියට ගෙනියන්න ඕන. ඊට කලින් අපි සූදානම් අද දවසේ Emirates Fly Better Moment තුන්වෙනි අවස්ථාවට ගිහින් ඇවිත් ඒ ගැන කතා කරන්න. Short ball. Did it just carry or was it just a good stop? I don't think it did. I think it was just short. Salman there at mid-wicket. He's already taken an excellent catch. I think this landed short of him. ඉතාමත්ම හොඳ පන්දු රැකීමක් එවරත් මාවන් උසාම තමයි පන්දු රකින්නේ අර අපි කලින් කියපු කාරණාවම තව පන්දු රකින්න. පන්දු රකින්න බාන කැච් එක අතහැරලත් හොඳම පන්දුවත් නෙමේ ආයිසරයක් ෂයින් ෂාෆිඩ් යවපු. හැබැයි ඉතින් අර නරක පන්දු වලට ඔහොම පන්දු රැකගත්තාම ලකුණු 1 2 3 4 නැවැත්තුවාම අපි කතා කරන ටීම් එකේ තියෙන මොරාල් එක ඉබේම ඉස්සනවා. අපි කණ්ඩායමක් නම් කරොත් පන්දු රකින්න අතින් එයා ඉන්නවා. පන්දු රකින්නට මගේ කණ්ඩායම ඊට නෑ. එක්ක බැට්ස්මන් කෙනෙක් හරි බෝලර් කෙනෙක් හරි දෙගොල්ලන්ට පන්දු රකින්න පුළුවන් වෙන්න ඕන. දෙගොල්ලන්ට මේකෙන් බේරුමක් නෑ. පොයින්ට් එක ගන්න තමයි. ඔව් ඒකෙන් මෙහෙම නෑ. ඒවා මම අහුවෙන්නේ නෑ ඒකට. දැන් මේ ඔබ වේග පන්දු යවන්නෙක් හින්දා මම අර ප්‍රශ්නෙම ඔබගෙන් ඇහුවා. දැන් තරඟාවලිය තුරාට වැඩිම අපි කියන අපේ භාෂාවෙන් වැඩ දාන්නෙම ෆාස්ට් බෝලර්ස්ලා. ඔබ දකින විදිහට වර්තමානයේ දැනට මේ ලෝක කුසලාන හොඳම වේග පන්දු යවන්න කවුද? වේග පන්දු යවන්න හැමතිස්සම අර අපි කතා කරන කණ්ඩායම වැටලයිද්දි කණ්ඩායම උස්සන ප්‍රධානම සාධකේ වෙනවා එක්ක ප්‍රතිකාරයක් එක්ක පන්දු යවන්නේ. එතකොට පාකිස්තානු කණ්ඩායමේ අෆ්රිඩි ෂයින් ෂා අෆ්රිඩි මේ වෙලාවේ කණ්ඩායමට ජීවයක් ගෙනල්ලා දෙනවා. අනිත් සමහර වෙලාවට ඌට පන්දු යවන්නන්ගෙන් සහයෝගයක් නැහැ. නමුත් ඔහු තනියම මේ දුවන්ද සටනක යෙදෙනවා. ඉතින් ඔහු තමයි මං හිතන්නේ මේ වෙලාවේ මොකද මොහමඩ් ෂමි ගත්තම මොහමඩ් ෂමිගේ ස්කිල් එකත් එක්ක ඔහු පන්දු යවන ආකාරයත් එක්ක තනතේරුව මොනවා වුණත් ඔහුට කඩුළු ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. මොකද හැමතිස්සෙම අපි අතර කතා කරනවා සීම් අප්රයිට් එහෙම නැත්නම් බැක් ස්පින් කරන්න ඕනයි කියන එක මේ විශේෂයෙන්ම කඩුල්ල ස්ලෝ වුණත්. එතකොට ඔහුගේ හැමතිස්සෙම බලන්න අපි පන්දුව වැදිලත් පන්දුව විකට් කීපට යන විදිහ. ඉතින් හැමතිස්සෙම ඔහුගේ ඇකියුරසි එක සහ ඔහුගේ ස්කිල් එකත් එක්ක ඔහුට හැමතිස්සෙම ක්‍රියේට් කරන්නට පුළුවන්. ඉතින් මම මේ දැනට මම ඒ විශ්වාස කරන්නේ අෆ්රිඩි තමයි ඉදිරියෙන් ඉන්නේ. ඔහු ගැන කතා කරතු ඉඳන වැඩිම කඩලුලාභියා මේ වන විට සමතත්වයේ පසු වුණා කඩලු 16ක් මම නිවැරදි නම් දවාගෙන මාවන් අපිට නරඹන්නටත් පුළුවන් හැකියාවක් තියෙන මේ තරඟාවලිය ඔහු දවාගත්ත කඩලු මේ තාක් දුරට ඒ ගමන් ඔබ ආරම්භක පිතිකරුවෙක් විදිහට ඔහු ආරම්භක පන්දු යවන්නෙක් විදිහට මම කැමති ෂහින් ෂා අෆ්රිඩි ගැන ඔබේ අදහස්. ෂහින් ෂා අෆ්රිඩිගේ තියෙන අමාරුම
මම පිතිකරණේ යෙදුණා නම් එහෙනම් මට තියෙන අමාරුම එක තමයි යාට පේන්න දෙන්න මට තේරෙනවා එයා ඇඟ හරහාට අරින්න හදනවා කියලා. හැබැයි ඇඟ හරහාට අරින්න ඇක්ෂන් එකක් එයාට තිබ්බට එයා දරුණු ලෙස බෝලේ ඇතුළට එවනවා. අලුත් බෝලේ. ඇත එලියට අරින්න හදලා ඇතුළට එනකොට බුමරාගේ left handed version එක තමයි සයින් ෂාෆ්‍රේඩි. මොකද එකක් කියන්නේ ඇක්ෂන් එකෙන් බෝල එනකොට එන්නේ අනිත් පැත්තට. අලුත් බෝලේ. ඒ වගේම හොඳ ස්ලෝ බෝල් එකක් තියෙනවා. හොඳ ස්ලෝ බෝල් එකක් තියෙනවා ඉස්සරහට බෝල් කරන. අන්තිම ඕවර බෝල් කරන්න පුළුවන්. මම තාමත් හිතනවා සයින් ෂාෆ්‍රේඩි ෆුල්ම ෆෝම් එකේ නැහැ කියලා මේ ටූර්නමන්ට් එකේ. මීට වඩා දෙයක් පාකිස්තානයේත් බලන් ඉන්න අපිත් බලාපොරොත්තු නැහැ යාගෙන්. හැබැයි එයා මේ කණ්ඩායමට ලොකු දෙයක් කරන්න පුළුවන් ක්‍රීඩකයෙක්. ජූලිය ඔව් ඊයේ දවසේ තරගය ගැන කතා කරා. ඊයේ දවසේ තරගයේ අතරතුරේදී අපි ආයමත් ධම්මික අද දවසේ තරගයට ආවොත් එහෙම ඔබ විශ්වාස කරන විදිහට අපි දැනගත්තු ඒ පිච් රිපෝට් එකත් එක්ක සවුත් ඇෆ්‍රිකා කණ්ඩායම කොයි විදිහේ ලකුණු පුරාවක් අද දවසේ නිර්මාණය කරයිද? ඒක හරි අමාරු ප්‍රශ්නයක්. මොකද හේතුව මට අනාවැකි කියන්නට බෑ. නමුත් ඉතිහාසය ගත්තම ලෝක කුසලානය තුළ දකුණු අප්‍රිකාව සහ නවසීලන්තේ 8 පාරක් හම්බෙලා තියෙනවා. 6 පාරක් නවසීලන්තේ ජයග්‍රහණය කරලා තියෙනවා. 2 පාරක් විතරයි සවුත් අප්‍රිකා කණ්ඩායම ජයග්‍රහණය කරලා තියෙන්නේ. ඕවරෝල් ගත්තම තරඟ 71ක් ක්‍රීඩා කරලා තියෙනවා. තරඟ 45ක් 41ක් සහ 25ක් නවසීලන්තේ 25ක් 21ක් සහ ওই විදිහට තමයි යන්නේ. ඉතින් මේකේ ගත්තී මම විශ්වාස කරන්නේ අපි හැමතිස්සම කියන්නේ මොන දේ වුණත් බිඳුවේ ඉඳලා පටන් ගන්නට ඕන. ඔවුන් කණ්ඩායම් දෙක මට දැනෙන්නේ මේක සෙමි ෆයිනල් එකක් ක්‍රීඩා කරන වගේ. මොකද මේ සෙමි ෆයිනල් එකක් ක්‍රීඩා කරනවා වගේ තරගයක් තමයි දැනෙන්නේ. ඉතින් සවුත් ඇෆ්‍රිකන් බැටින් නෝඩ් එක බැටින් ලයින් අප් එකේ තියෙන ස්ට්‍රෙන්ත් එක බැලුවොත් නවසීලන්ත පන්දු යවන්න එක්ක ඔබ අඩුම කොයි වගේ ලකුණු පොරකට යයි කියලාද හිතන්නේ නිකමට හැවුවා? ලකුණු 300කට වඩා ලබා ගන්නවා නම් ඒක මම හිතන්නේ හොඳ ලකුණු ප්‍රමාණයක් වෙනවා. ඉතින් මේකේ කියන්න පුළුවන් මට ලකුණු 275 300ද කියන එක. නමුත් ඔවුන් කණ්ඩායම් දෙකේම ප්‍රතිකරණය හොඳයි. ඉතින් මම විශ්වාස කරනවා ලකුණු 300කට වඩා ලබා ගත්තොත් හොඳ තරගයක් දෙන්නට පුළුවන් කියලා. මාව 275ක් කියලා මම හිතන්නේ පටන් ගන්නි. මට හිතෙන්නේ කැප්ටන් කෙනෙක් මම කැප්ටන් කරනවා මම කියන්නේ 275කින් පටන් ගන්න. ඔව් ඩිකොක් එයා ගහන ගේම් එක ගහන්න බලමු කීයක් එනවද කියලා ෆස්ට් ඕවර්ස් 10ට. ඊට පස්සේ බලමු එයා කොච්චර සෙට්ද නැත්නම් විකට් ගිහිල්ලා නම් ඊට පස්සේ අපිට වැන්ඩූසන්ගෙන් අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් කොයි වගේ නිමක්ද එයා ගහන්න ඕනේ කියලා අපිට බෑක් එන්ඩ් එකේ ෆයර් පවර් එක තියෙනවා. මාක්‍රම් ඉන්නවා ඊළඟට ක්ලාසන් ඉන්නවා අපිට යන්සන්ටත් මොනද ඊට ගහ ගන්න පුළුවන් ලකුණු සංඛ්‍යාවක් ගැහුවා ඉංග්ලන්ඩ් මැච් එකේ. ඉතින් බෑක් එන්ඩ් එකේ ඉන්නවා ගහන කට්ටිය. හැබැයි ඒ ඉන්නවා කියලා හිතාගෙන ලකුණු 70ක් ගහන කියලා විකට් 3ක් ගියොත් එම ඕවර් පළවෙනි ඕවර් 10 ඇතුළත ඔය ලකුණු සංඛ්‍යාවට යන්න බලන්න. ඊට වඩා හොඳයි ලකුණු 45ක් 50ක් ගාලා එක විකට් එකක් ඔය විකට් එකට අඩුවෙන් තියාගත්තා නම් ඔය කියන ලකුණු 300ට එහා යන්න පුළුවන්. ඉතින් ලොකුවට ඉස්සෙල්ලා පටන් ගන්න නරකයි. බේසික් වලින් පටන් අරන් හිමින් පටන් අරන් බෝලේ බලලා විකට් එක තේරුම් අරගෙන බෝලට ප්‍රෙෂර් දාන්න පුළුවන් පස්සේ. හොඳයි අද තරගයේ පැවැත්වෙන ක්‍රීඩාංගණයේ පුණේ මහාරාෂ්ට්‍ර සංගම් ක්‍රීඩාංගණය. ඉතින් මේ තරඟ පිටිය තුල මේ තාක් දුරකට එක් දින ජාත්‍යන්තර තරඟ 9යි ක්‍රීඩා කර තිබෙන්නේ. ඒ අතරින් තරඟ අපි ගත්තොත් එහෙම වැඩි සම්භාවිතාවක් තිබෙන්නේ තරඟ 4ක්. පළමු පන්දුවට පහර දුන් කණ්ඩායම ජයග්‍රහණය කරද්දී තරඟ 5ක් පළමු පන්දු යැවූ කණ්ඩායම ජයග්‍රහණය කර තිබෙනවා. සාමාන්‍යයෙන් පළමු ඉනිමේ ඇවරේජ් ස්කෝර් එක ලකුණු 294ක් විදිහට තමයි මේ පිටිය තුල තිබෙන්නේ. අවසන් මිනිත්තු කිහිපය අපිට යන්නටත් පුළුවන් තරගයට. මාව නවසීලන්තයේද දකුණු අප්‍රිකාව? අපිට මොකද්ද හොඳ? අදාළ නැද්ද? අදාළයි. එන මොකද්ද හොඳ? අපිට හොඳ නවසීලන්ත දිනනවා. නෙවෙයි දකුණු අප්‍රිකාව. දකුණු අප්‍රිකාව දිනමු. දිනමු. ඔව්. එහෙම කරමු. අපි නම් එහෙම කරන්න ග්‍රවුන්ඩ් එකට යන්න. අනිවාර්යෙන්ම එහෙම කරන්න මෙතන කතාවේදී කොහොම වෙයිද කියලා තමයි බලන්න යන්න ඉතුරු වෙලා තියෙන්නේ. අර ධම්මික කිව්වත් වගේ අපි යමු සෙමි ෆයිනල් එකක් වගේ තරගයක් බලන්න. Training is going well, but just to be honest, there's a lot of challenges